අද අපි ඔයාලට රියස වෙන ගෙනල්ලා තියෙන්නේ Maruti Suzuki 800 කියන කාර් එක. ඉතින් මේක අපිට අලුත් කාර් එකක් නෙවෙයි ලංකාවට සහ දකුණු ආසියාවට විශේෂයෙන්ම ගත්තොත් එහෙම. ඉතින් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ අදට මේ වාහනේ ලබා දුන්නට SS Enterprise ආයතනයේ. ඉතින් මේ ආයතනයේ තියෙන්නේ නාවින්න මහරගම වසර ගණනාවක් තිස්සේ වාහන ශ්‍රේෂ්ඨයේ විශ්වාසවන්ත ලෙස ගොඩක් කට්ටියට වාහන සපයපු ආයතන තමයි SS Enterprises කියන්නේ. ඉතින් ඔයාලා විශ්වාස දැනකින් වාහනයක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ ආයතනයට එන්න. ඉතින් මම පල්ලෙහා විස්තර ඔක්කොම දාලා තියෙනවා අපේ වීඩියෝ එකේ යටින්. ඉතින් මේ කාර් ගැන කතා කරද්දී 1900 දශකයේ මුල් ගණන්වල මුල් කාලේ ඉඳලා 2004 වෙනකන් ඉන්දියාවේ බෙස්ට් සෙලින් කාර් එක තමයි මේ Maruti Suzuki 800 කියන්නේ. ඉතින් ඒක වෙනස් වෙනවා 2004 දී. මොකද Maruti Alto එක ලෝකෙට හඳුන්වලා දෙනවා සමගම ඒක වෙනවා ඉන්දියාවේ බෙස්ට් සෙලින් කාර් එක. ඉතින් එතකන් Maruti Suzuki 800 තමයි බෙස්ට් සෙලින් කාර් එක විදිහට ඉන්දියාවේ පැවතුනේ. ඉතින් මේක ටිකක් විශේෂ කාර් එකක්. ඒකට හේතුව මේ ඉන්දියාව සහ දකුණු ආසියාවේ වාහන මාකට් එකේ ලොකු වෙනසක් ඇති කරපු කාර් එකක් තමයි Maruti 800 කියන්නේ. ඒකට හේතුව මුල් කාලේ ඇත්තටම වාහන කියන්නේ අදටත් වාහන කියන්නේ ටිකක් ලක්ෂරි අයිටම් එකක්. මේ අපේ දකුණු ආසියාවේ තියෙන රටවල් වල කට්ටියට වාහනයක් ගන්නවා කියන ටිකක් ලොකු ස්ටෙප් එකක් අනිත් රටවල් වලට සාපේක්ෂව. ඉතින් මේ Maruti Suzuki 800 එක වෙල්දපලට එනවත් සමගම මෙයාලා කිව්වා දැන් අපි ගාව වාහනයක් තියෙනවා මැද කියන්නේ මධ්‍යම පාන්තික කට්ටිය කියන්නේ මිඩල් ක්ලාස් කට්ටිය, මිඩල් අපර් ක්ලාස් සහ මිඩල් ලෝවර් ක්ලාස් කට්ටියටත් බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන් වාහනයක් විතර තමයි මේ Maruti 800 එක වෙළඳපළට ආවේ. ඉතින් මේකේ ඉන්ටර්නැෂනල් මාකට්ස් ගැන කතා කරද්දී මේක මුලින්ම ඉන්දියාවට විතරයි හඳුන්වලා දුන්නේ. ඊට පස්සේ මේක හංගේරියාවට සහ චෙකෝස්ලෝවේකියාවට අපනයනය කරා ඉන්දියාවේ ඉඳලා. මොකද එයාලගේ homologations rules එච්චර තද නැහැ අනිත් රටවල් එක බලනකොට. නමුත් පසු කාලීනව මේ homologations rules ලිහිල් වෙනවත් සමගම සහ මේ වාහනේ ඒ rules වලට අදාළ විදිහට ඇඩැප්ට් වෙනවත් සමගම යුරෝපීය රටවල් වලටත් මේ වාහනේ එක්ස්පෝර්ට් කරන්න පටන් ගත්තා. ඉතින් මේකේ ජෙනරේෂන් ගැන කතා කරද්දී 1983 ඉඳලා 1996 වෙනකම් ෆස්ට් ජෙනරේෂන් එකත් 1996 ඉඳලා 2007 වෙනකම් සෙකන්ඩ් ජෙනරේෂන් එකත්. ඉතින් 2007 න් පස්සේ අපි අද මේ ගෙනල්ලා තියෙන වාහනේත් ඇවිල්ලා තියෙනවා. නමුත් මේක තර්ඩ් ජෙනරේෂන් එක විදිහට නෙවෙයි හඳුන්වන්නේ. මේක ගොඩක් විදිහට ගොඩක් ලාට ටිකක් ඩෙවලොප් වර්ෂන් එකක් තමයි මේක ආවේ. ඉතින් ඕවා තමයි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන කියන්න තියෙන අපි වාහනේ රිවිව් එකට යමු. මේ ඔබේ වාහන සිනිස බෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම චානුක. ඉතින් Maruti Suzuki 800 එකේ එන්ජින් එක පැත්තට මේකේ ඇවිල්ලා තියෙන්නේ 800cc inline 3 cylinder naturally aspirated petrol engine එකක් තමයි මේකාගේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මේ එන්ජින් එකෙන් නිපදවන පවර් ගැන කතා කරලා උපරිම බ්‍රේක් හෝස් පවර් 40ක් නිපදවන්න පුළුවන් මේ කාර් එකේ RPM එක 5500 දී. ඒ වගේ උපරිම නිව්ටන් මීටර්ස් 59ක ටෝක් එකක් මේ එන්ජින් එකෙන් ලබා දෙනවා RPM 2500 දී. ඉතින් හොඳ low end ටෝක් එකක් තියෙන කාර් එකක්. එහෙම ගොඩක් රේස් කරන්න ඕනේ නැහැ. ඔයාලට මේකේ මැක්සිමම් පවර් එක ගන්න. කියන්නේ ගොඩක් රේව් කරන්න ඕනේ නැහැ වාහනේ. මේකේ ට්‍රාන්ස්මිෂන් එක ගැන කතා කරොත් මේකේ මැනුවල් ට්‍රාන්ස්මිෂන් දෙකක් බලා ගන්න පුළුවන්. 4 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක සහ 5 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක. ඉතින් ඔයා ගන්න වාහනේ ගන්න ඊ එක අනුව බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ 5 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක කාසල පිටිපස්සේ ගහලා තියෙනවා 5 ස්පීඩ් කියලා. ඉතින් ඒ වගේ මේකේ ෆියුල් ටැන්ක් එක ගැන කතා කරොත් මේකේ උපරිම දාන්න පුළුවන් ලීටර් 28ක් පමණ තමයි කියන්නේ. ලීටර් 28ක ෆියුල් ටැන්ක් එකක් තමයි එන්නේ. නමුත් 29ක් විතර වදිනවා. ඉතින් මේකේ ෆියුල් කන්සම්ප්ෂන් එක ගැන කතා කරලා සාමාන්‍ය ලීටර කිලෝමීටර් 16ක් විතර කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයා එලවන විදිහ අනුව වෙනස් වෙනවා. ඉතින් ඕවා තමයි මේකයි කියන්නේ. ඉතින් මේකේ තියෙන හොඳක් තමයි අපි දකින විදිහට මේකේ ගොඩක් මෙකැනිකල් පාර්ට්ස් තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට ගොඩක් අඩු රිපෙයාර් කොස්ට් එකක් තමයි තියෙන්නේ. සර්විස් කොස්ට් එක සහ රිපෙයාර් කොස්ට් එක ගොඩක් අඩුයි අනිත් වාහන වලට සාපේක්ෂව. ඉතින් ඒක හොඳ නරක දෙකක් තියෙනවා. මොකද වාහනේ ඔප්ෂන්ස් අඩුයි. නමුත් වාහනේ මිල සහ රිපෙයාර් කොස්ට් එක ගොඩක් අඩු හින්දා නඩත්තු කරන්න හරි ලේසි. ඉතින් ඔයාගේ බජට් රේන්ජ් එක අනුව තමයි ඒක ඩිසයිඩ් වෙන්නේ. ඒක තමයි මේකේ එන්ජින් එක ගැන කියන්න තියෙන්නේ. අපි මේක එක්ස්ට්‍රා පැත්තට ගිහිල්ලා බලමු මේ ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මේකාගේ එක්ස්ට්‍රා එක පැත්තට ආවම අපිට බලා ගන්න පුළුවන් ටිකක් පහතින් තමයි මේක පිහිටලා තියෙන්නේ. ඉතින් මේ වගේ
මුකුත් අපිට ඩිසයින්ස් බලාගන්න හම්බෙන්නේ නැහැ මේකේ හුඩ් එකේ. එහෙම නැත්නම් බොනට් එකේ ලංකාවේ කියන විදිහට. ඉතින් පල්ලටම බලාගන්න පුළුවන් බ්ලැක්ඩ් අවුට් හෙඩ්ලයිට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ හැලජන් හෙඩ්ලයිට්ස් ඇවිල්ලා තියෙන්නේ. අපිට අපේ සිග්නල් ලයිට් එකයි හෙඩ්ලයිට් එක ඔක්කොම එක යුනිට් එකේ එන්නේ. ඉතින් හරිම සිම්ප්ලිස්ටික් ඩිසයින් එකක්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ වැඩ කැලි මුකුත් නැහැ. ඉතින් අර කොස්ට් එක අඩු කරන චේතනාවෙන් තමයි ගොඩක් දේවල් මේකේ කරලා තියෙන්නේ. ඉතින් මේක යට බලාගන්න පුළුවන් මෙතන සිග්නල් ලයිට් ඇවිල්ලා තියෙනවා. ඉතින් සයිඩ් එකේ තමයි සිග්නල් ලයිට්ස් තියෙනවා. මේකේ එයා වෙන්ස් තියෙනවා ඉස්සරහා උඩ සහ යට. ඉතින් ටූ ටෝන් කාලේ ගත්තම කායක ප්‍රෝග්‍රෑම් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ කායක වයිට් කායක ඉතින් වයිට් සහ බ්ලැක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ පාට වෙනස් වෙනවත් එක්ක බ්ලැක් කාලයක වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මේකේ වෙන වේරියන්ට් එකක් අපි ඩාර්ක් බ්ලූ වගේ වේරියන්ට් එකක් ගත්තොත් ඩාර්ක් බ්ලූ සහ බ්ලැක් තමයි ඒක අස්වල බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සුසුකි බැච් එක මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් හරිම සිම්ප්ලිස්ටික් ඩිසයින් එකක්. ඉතින් මේවට මාකට් පාස් හයි කරලා ලේසියෙන් මොඩිෆයි කරගන්න පුළුවන් කායයක් තමයි මේ Moto 800 කියන්නේ. ඉතින් ඔය තමයි මේක ඉස්සරහ ගැන කියන්න තියෙන්නේ. අපි මේකේ සයිඩ් එකට යමු. ඉතින් සයිඩ් එකේ මෙන්ෂන් කරන්න ඕනේ මේ කායකේ රයිඩ් හයිට් එක ගත්තොත් මිලිමීටර් 170ක ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඉතින් හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් පොඩි කායකක් වුණාට. ඉතින් මේකේ අඟල් 12 ටයර්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ බ්‍රේක්ස් ගැන කතා කරලා ඉස්සරහ ඩිස්ක් බ්‍රේක්ස් ඇවිල්ලා තියෙනවා. පිටිපස්ස ඩ්‍රම් බ්‍රේක්ස් ඇවිල්ලා තියෙනවා. අතරම ඉතින් මේක හතරම ඩිස්ක් කරන්න පුළුවන් අවශ්‍ය නම් නමුත් ඇත්තට මේක අවශ්‍ය නැහැ. මොකද මේක ගොඩක් ලයිට් කායකක්. ඉතින් ලොකු ස්ටොපින් පාක් එකක් අවශ්‍ය නැහැ මේ කායක නවත්තන්න. ඉතින් ඒ වගේ මේකේ ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ මැක්ෆිස් සස්පෙන්ෂන් සිස්ටම් එක. පිටිපස්සට තියෙන කොයිල් පින් සස්පෙන්ෂන් සිස්ටම් එකක්. ගෑස් ෆිල් ෂොක් ඇබ්සෝබර්ස් එක. ඉතින් හොඳට ඇබ්සෝබ් කරගන්නවා ෂොක්ස් මේ කායකේ. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් සයිඩ් එකේ සිග්නල් ලයිට් එක. ඉතින් පස්සට ආවම අපිට මේකේ සයිඩ් මිරර්ස් ඇවිල්ලා තියෙන්නේ බ්ලැක් කලර් එකකින්. ඉතින් මම කිව්වා වගේ මේක ටූ ටෝන් කලර් ඩිසයින් එකක් තමයි මේ කාගේ පුරාටම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සිම්පල් ඩෝර් ලොක් එකක් තමයි තියෙන්නේ. ඩෝර් හැන්ඩල් එකක් ලේසියෙන්ම අපිට මෙහෙම අරගන්න පුළුවන්. ඉතින් මේ වගේ හොඳ මට්ටමකට දොර විවෘත වෙනවා. ඉතින් පිටිපස්ස දොර නම් එච්චර දුරට විවෘත වෙන්නේ නැහැ. නමුත් හොඳ ඉඩක් තියෙනවා. ලේසියෙන් පහසුවෙන් නගින්න බහින්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ පිටිපස්සේ පව මේ වගේ ග්ලාස් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. හොඳට ලයිට් එක එනවා මේ කායක ඇතුළට. ඉතින් මේකේ බූට් එක පැත්තට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ලොකු ග්ලාස් එකක් තියෙනවා. ඉතින් ඔයාලා හොඳට පේන ඇතුළේ මොනවද යන්නේ කියලා. ඒ වගේම ලයිට් එක ගොඩක් ඇතුළට එනවා. ඉතින් ගොඩක් එළිය ඇතුළේ ලයිට් එක. ඉතින් මේකේ මොඩල් එක ගහලා තියෙනවා. Suzuki Maruti කියලා මෙතන තියෙනවා බැච් එක. මෙතන 800 කියලා තියෙනවා. ඉතින් මේක මං හිතන්නේ ලංකාවේ අපි හැමෝටම හුරු පුහුදු එක්සීර් එකක්. සාමාන්‍යයෙන් අපි පාරේ දැක්කොත් විනාඩියක් ඇතුළත වාහන 10ක් විතර අපි බලා ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර ඉස්සරහා තියෙන බ්ලැක් බම්ප් එක තමයි පිටිපස්සට දාලා තියෙන්නේ. මේ කලර් එකම. ඉතින් ටූ ටෝන් ඩිසයින් එක තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මෙතන සයිලන්සර් වෙනම කට් අවුට් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හරි ලස්සනයි. ඉතින් ලේසියෙන්ම බූට් එක මෙහෙම අපිට ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන බටන් එක ඔබලා ලොක් අපේ කී එකෙන් මම ලොක් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ හයිඩ්‍රොලික්ස් ඇවිල්ලා තියෙනවා අපිට උපකාර කරගන්න මේක මෙහෙම මේ ඇංගල් එකේ රඳව ගන්න. ඉතින් ලොකු පරිශ්‍රමයක් දාන්න ඕනේ නැහැ මේ ටේල්ගේට් එක උස්සන්නත්. ඉතින් ඒ වගේම මෙතනින් බලා ගන්න පුළුවන් ස්පීකර්ස් ඇවිල්ලා තියෙනවා මේ කායකේ දෙපැත්තේ. මේකේ ස්පෙයා වීල් එක ගැන ගත්තොත් මේකේ ටයර් පැකට් එකක් එන්නේ නැහැ. මේකේ එන්නේ ස්පෙයා වීල් එක. ෆුල් සයිස් ස්පෙයා වීල් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ස්පෙයා වීල් එක එන්නේ අපේ ට්‍රංක් එකේ යටින්. ඉතින් මොහරි බාර දෙයක් දාන්න ගන්න පුළුවන් නම් මේකේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. මොකද මේකේ බූට් ලිප් එක ගොඩක් ඩීප් නෑ. ඉතින් ඒකින්ද මොහරි දෙයක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා හොඳ ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඇත්තට මේ කායගේ සයිස් එක බලනකොට මේක ලොකු ස්පේස් එකක් නෙවෙයි. ඉතින් අවශ්‍ය තරම් ස්පේස් තියෙන සාමාන්‍ය පවුලකට ලොකු ට්‍රිප් එකක් හරි යනවා නම් අවශ්‍ය තරම් දේවල් දාගන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ පිටිපස්ස ඉඳලා ලේසියෙන් ඇක්සස් කරන්න පුළුවන් බූට් එකට. ඉතින් ගමනේ යන ගමන් ඔයාලට මොහරි බූට් එකේ තින් දැක් ගන්න ඕන නම් ඔයාලට කාර් එක අයින් නවත්තලා එළියෙන් ඇවිල්ලා අරින්න ඕනේ නැහැ. පිටිපස්ස ධම්මත් දාලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔය තමයි මේකේ එක්ස්ට්‍රීක් ගැන කියන්න තියෙන්නේ. අපි මේ ඉන්ටීරියර් ගැන බලමු. ඒකේ විස්තර මොනවද කියලා. ඉතින් මරුටිගේ ඉන්ටීරියර් පැත්තට ආවම මේක ගොඩක් කම්පැක්ට් ඩිසයින් එකක් තමයි මේ කාගේ තියෙන්නේ අත්‍තරම. දැන් මගේ ඇත්ත උස අඩි 6යි. ඉතින් මගේ අපේ ගෙදර කට්ටිය කියන වගේ අඬු බඩු දිගයි කියලා කියන්නේ. ඉතින් පොඩ්ඩක් කකුල් අතපය දිගයි. නමුත් මේක නගිද්දි මට පොඩි කම්පැක්ට් ගතියක් දැනුණා. නැග්ගට පස්සේ අවුලක් නෑ. ඒ කියන්නේ වෙන අපි ලොකු පාස් එක බලනකොටත් ඉතින් මම හිර වෙලා වගේ නැහැ ඇත්තටම. ඉතින් මේකේ ඉන්ටීරියර් ගැන කතා කරද්දී මේකේ ටූ ටෝන් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ටූ ටෝන් 3 ටෝන් වගේ 3 කලර් ඩිසයින් එකක් වගේ හරියට නිකන්. මොකද මේකේ බ්ලූ ඩිසයින් එකක් ගින් තියෙනවා. සීට් වල සහ ඇෂ් කලර් එක තමයි බලා ගන්න පුළුවන්. ගොඩක් අලු පාට ඉන්ටීරියර් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් බ්ලැක් ඉන්ටීරියර්ස් වලට වඩා ටිකක් අලු පාට ඉන්ටීරියර් එක එළියෙන් වැඩි. මම ආසම බේජ් කලර් ඉන්ටීරියර්ස් වලට එක මගේ ප්‍රෙෆරන්ස් එක. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් ක්ලාසික් Maruti ඩිසයින් එකක් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අර මේ
ඒකාල්ලං අප හට හුරු අපි දැකපු මේ වගේ ලස්සන නිල් කල ඩිසයිනක් සහ අලුපා ඩිසයිනකින් මික්සෙච්ච කලස බලාගන්න පුළුවන්ගෙන අපේ දොරල්ලත් අපිට බලාගන්න පුළුවන් ඒ ඩිසයින් එකම ගිහිල්ලා තියෙනවා ඉතින් මේක හරිම සිම්පල් ඉන්ටේ ගත්තින කායක ඇත්තරම කතා කරන්න ගොඩක් දෙවල් නැහැ ඉතින් අපි දකුණු පැත්තෙන් පටන් ගමු මේක අර ලබි කම්පැක් කායකක්නේ මේ කායක අපි එක්සිඩගෙන් ගොඩක් සයිසක පොඩි කරලා තියෙන හින්දා ඇතුළට තර ලොකු අපි ඩෝ බින් සරම දුන්නොත්තේ මේ ඇතුළෙන කටේ යන්න ඉඩක් ඉතුරු වෙන්නේ නැහැ ඉතින් ඒක නිසා මේ කායකේ ඩෝබින්ස් එන්නේ නැහැ ඩ්‍රයිවට දකුණත පැත්තේ නමුත් පොඩි ඩෝබින් එකක් තියෙනවා පැසෙන්ජර්ට ඉතින් ඊට අමතරව අපි දකුණතෙන් පටන් ගත්තොත් මේකේ පවර් මිරර්ස් ඔප්ෂන් එකේ නැහැ ඉතින් මම ඉතලා කිව්වා වගේ කොස්ට් එක අඩු වශයෙන් කොස්ට් එක පුළුවන් තරම් අඩු කරලා බ්‍රෑන්ඩ් නිව් තියෙන සාමාන්‍ය තියෙන ඔප්ෂන් ඔක්කොමත් එක්ක කායකත් දෙන්න ඕන කියන චේතනාව පදනම් කරගෙන මේකාගේ ඩිසයින් කරලා තියෙන්නේ ඉතින් මේක පව ෂටර් ඔප්ෂන් එකක් එන්නේ අපි ඔක්කොම මැනුවල් ෂටර්ස් තමයි තියෙන්නේ මේ වගේ මැනුවලි ඕපන් කරගන්න ක්ලෝස් කරගන්න පුළුවන් අපේ ෂටර්ස් ඉතින් ලොකු පරිශ්‍රමයක් දරන්න ඕනේ නැහැ නමුත් ඉතින් කායගේ කන්ඩිෂන් එක වෙනස් වෙන්න පුළුවන් නම් මේක සාමාන්‍ය හොඳට තියෙන කායක ඉතින් ඒ වගේම මේකේ AC ඇවිල්ලා තියෙනවා AC vents අපිට කන්වෙන්ෂනල් AC vents තමයි ඇවිල්ලා තියෙන්නේ අපේ AC controls ඇවිල්ලා තියෙන්නේ මෙතන උඩින් අපිට fan speed එක direction එක සහ අපේ temperature එක වෙනස් කරගන්න පුළුවන් මෙතනින් මේ වගේ පොඩි බටන්ස් තියෙන AC බටන් එකක් මෙතන ඇවිල්ලා තියෙන්නේ සාමාන්‍ය අපි දකින්නේ සාමාන්‍ය AC controls මේ කියන්නේ center console එක නමුත් මේක ඇවිල්ලා තියෙන්නේ මෙතන ඉතින් ඒ වගේම අපිට අපේ headlight controls ඇවිල්ලා තියෙනවා මෙතන steering wheel දකුණු පැත්තෙන් ඒ වගේම ගේජ් ක්ලාස් එක හරිම සිම්පල් ගේජ් ක්ලාස් එකක් ඇවිල්ලා තියෙනවා අපිට අපේ බේසික් ඉන්ඩිකේටර්ස් තියෙනවා වටේම මැද තියෙනවා අපිට ඇනලොග් අපේ ඔඩෝමීටර් එක ඒ වගේම අපිට ස්පීඩෝමීටර් එකක් ඇවිල්ලා තියෙනවා අපිට RPM ගේජ් එකක් එන්නේ නැහැ මේකේ ඉතින් අර මේක ගොඩක් කම්පැක්ට් ගේජ් ක්ලාස් එකක් හින්දා දැන් මේක වුණත් අපේ ගේජ් ක්ලාස් එක වුණත් බැලුවම හරිම කම්පැක්ට් ඉතින් මේකට RPM එකකුයි ස්පීඩෝමීටර් එකකුයි දැම්මොත් මෙන්න මෙච්චර වගේ චූටි RPM ස්පීඩෝමීටර් එකක් තමයි දාන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේකේ RPM ගේජ් එක එන්නේ නැහැ. ඉතින් ඒවා අපිට ටෙම්පරේචර් ගේජ් එක සහ ෆියුල් ගේජ් එක ඇවිල්ලා තියෙනවා. මොකද ඒවා අනිවාර්යයෙන්ම වාහනේ තියෙන්න ඕනේ. ඒ වගේ ඒ විස්තර අනිවාර්යයෙන්ම ඩ්‍රයිවර් දැනගන්න ඕනේ. RPM එකක් තිබ්බනම් හොඳයි. නමුත් RPM නැතුව අපිට ජීවිතේ ගෙවන්න පුළුවන්. ඉතින් මේකේ මැදට ආමඩ් බලා ගන්න පුළුවන් ට්‍රැඩිෂනල් අපේ පරණ කැසට් ප්ලේ එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම පොඩි කාලේ අපේ වාහනවල තිබ්බ කැසට් ප්ලේස් මතක් වෙනවා මේක දැක්කම. මොකද අපිට දැන් බලා ගන්න හම්බෙන්නේ නැහැ. දැන් CDs දාන්නත් බෑ ගොඩක් වෙන වාහනවල තියෙන ප්ලේයර්ස් වල. මොකද මම ළඟදී මගේ වාහනට එකක් ගත්තා CD ප්ලේ එකක් එන්නේ නැහැ ඒකේ. ඒ කියන්නේ CD ඉන්සර්ට් කරන ඔප්ෂන් එක නැහැ. ඉතින් මේකේ කැසට් ප්ලේ එකක් එන්නේ අපිට රේඩියෝ එනවා. ඉතින් ඕකනයිති ආෆ්ටර් මාකට් වලට හයි කරගන්න පුළුවන් සහ තව ඉඩ තියෙනවා අපිට ඕන නම් වෙන හොඳ ඉන්ෆර්ටේන්මන්ට් මොකක් හරි එන්ටර්ටේන්මන්ට් යුනිට් එකක් හයි කරගන්න ඕන නම් අපිට අවස්ථාවක් තියෙනවා. ඉතින් 12 වෝල්ට් අවුට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා ස්ටෝරේජ් ඒරියා ගැන කතා කරද්දී මෙතන උඩත් ඇවිල්ලා තියෙනවා මොනවා හරි අපිට පර්ස් එකක් මොනවා හරි කොයින්ස් හරි මොනවා හරි ෆෝන් එකක් වේදාගෙන පුළුවන්. ඊට පිටට නැතුව දාගෙන පුළුවන් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මැදත් මේ වගේ පුෂ් කරලා ඕපන් කරගැනීමේ පොඩි කම්පාර්ට්මන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ මැද මුකුත් ස්ටෝරේජ් ඒරියාස් ඇවිල්ලා නැහැ. මේ ග්ලව් බොක්ස් එක ඕපන් කරද්දී ඉතින් මේ කායකත් චූටි ග්ලව් බොක්ස් එකක් චූටි. නමුත් මේ කායක හැටියට ඉතින් අපිට අවශ්‍ය දා අපිට ඉන්ෂුරන්ස් ඩොකියුමන්ට් සහ මොනවා හරි දෙයක් ෆයිල් එකක් වගේ දාගෙන යන්න පුළුවන් හොඳ ඉඩක් ඇටි ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ පිටිපස්සේ ස්පීකර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා මම ඉස්සලා පෙන්නවා වගේ. ඊට අමතරව දෙපැත්ත ඉස්සරහා ස්පීකර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙහෙම අර දැන් අලුතෙන් එන වාහනවල තියෙන B&O සිස්ටම්ස් වගේ සොෆිස්ටිකේටඩ් සිස්ටම් එකක් නෙවෙයි. නමුත් අපිට ජොලිය සින්දුවක් අහගෙන යන්න පුළුවන් ස්පීකර් සෙට් එකක් සවුන්ඩ් සිස්ටම් එකක් මේකයි තියෙනවා. ඉතින් ඊට අමතරව මෙතන අපිට මොහරි දාගන්න පුළුවන් පොඩි ස්ටෝරේජ් එකක් සහ මේ අපේ පැසෙන්ජර් සයිඩ් එකේ උඩ පොඩි ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා තියෙනවා මේ කායකේ. චෝතයි ස්ටෝරේජ් ඒරියාස් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙතන මැද ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා මම ඉස්සලා කිව්වා වගේ මොනවා හරි අවශ්‍ය දෙයක් දාගෙන යන්න පුළුවන්. ඉතින් කප් හෝල්ඩර්ස් මෙහෙම ඇවිල්ලා තියෙනවා මේ කායකේ. හිතන්නේ මේක ආෆ්ටර් මාකට් හයි කරපු ගත්ත මන් දන්නේ නැහැ. වැරදි නම් පල්ලෙහා කමෙන්ට්ස් වල දාන්න. ඉතින් ඕවා තමයි මේක ඇත්තටම ඉන්ටීරියර් ගැන කියන්න තියෙන ඉස්සරහා. ඉතින් මම ඉස්සලා කිව්වා වගේ ස්පේස් එක ගත්තොත් පොඩ්ඩක් හිරයි වගේ. නමුත් ඉතින් අපේ අතපය එමේ වදින්නේ නැහැ. මේක මැනුවල් කාර් එකක්. ඉතින් ගියර් ලිවර් එක හොඳට උඩ ඇවිල්ලා තිනවා. ඉතින් අපිට හොඳ ඩ්‍රයිවිං පොසිෂන් එකක ඉන්නවා කියලා හිතනවා ඩ්‍රයිවර් මේ කාර් එකේ ඉද්දි. ඉතින් මේකේ පාකින් බ්‍රේක්ස් එන්නේ නැහැ. කන්වෙන්ෂනල් හෑන්ඩ් බ්‍රේක් එකක් තමයි ඉන්නේ. ඉතින් ඕවා තමයි මේක ඉස්සරහා ගැන කියන්න තියෙන්නේ. අපි පස්සට ගිහලා බලමු පිටිපස්ස තත්ත්වේ කොහමද කියලා. ඉතින් මේ මරුටියගේ මරුටි සුසුකි 800 එකේ පිටිපස්සට මම ඉස්සරලා දැන් මම ඉස්සරහා ඉද්දි සාමාන්‍යයෙන් මගේ
පුරුදු ඩ්‍රයිවිං පොසිෂන් එකට දාලා පොඩ්ඩක් සීට් එක පස්සට කරලා තිබ්බේ. නමුත් එහෙම තියෙද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මට හොඳ ලෙග් රූම් එකක් සහ හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. ඉතින් හොඳ හෙඩ් රූම් එකක් හොඳ ලෙග් රූම් එකක් කියන්නේ ඉතින් මගේ කකුල තිබ්බම තව අඟලක් විතර වැඩි ඉස්සරහට තියෙනවා සහ හිටගත්තම අඟලක් විතර උඩට ඉඩ තියෙනවා මට ඉඳගෙන යන්න. ඉතින් මේකේ 3 දෙනෙකුට අමාරුවෙන් යන්න පුළුවන්. නමුත් යන්න පුළුවන් අපි ඉතින් අමාරුයි. මොකද මේක ගොඩක් පල්ලින් අඩු කායයක්. ඉතින් මේකේ ඩෝ බින්ස් ගැන කතා කරද්දී පිටිපස්සේ ඩෝ බින්ස් එන්නේ නැහැ. ඉතින් ස්ටෝරේජ් ඒරියාස් මොකුත් පිටිපස්සේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් බැලුවොත් එහෙම මේ රෝදේ එන්නේ මෙතනමයි. ඒ කියන්නේ පිටිපස්ස සීට් එකටම පොඩ්ඩක් පිටිපස්සෙන් තමයි මේකේ රෝදේ පිහිටලා තියෙන්නේ. ඉතින් හරිම කම්පැක්ට් කාර් එකක්. ඉතින් මම නම් මගේ වචනෙන් කිව්වොත් හරිම බ්‍රිලියන්ට් ඩිසයින් එකක් මේ කාර් එකේ තියෙන්නේ. මොකද මේ පොඩි ස්පේස් එකට මේ හැමදේම ක්‍රෑම් කරලා ගාන අඩු කරලා මේ වගේ වාහනයක් වෙළඳපොළට ලබා දීමෙන් අනිත් වාහන මැනුෆැක්චරර්ස්ලාත් පුෂ් කරා ඒ අප්‍රෝච් එක ගන්න. ඉතින් අපි අද දකින K-Cars පවා ඒකේ ප්‍රතිඵලයක් නෙවෙයි. නමුත් ඒ අප්‍රෝච් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා කොච්චර මේ පොඩි කම්පැක්ට් කාර්ස් ලෝකේ ප්‍රචලිතද දැන් කියන එක. මොකද මේ ඉස්සර වගේ නෙවෙයි. පාරවල් පොඩි වාහන ගොඩක් වැඩි පාරේ. ඉතින් අර තියෙන ෆුල් සයිස් කාර්ස් වලට වඩා මේ වගේ කාර් එකක් පාවිච්චි කරන එක හරිම ප්‍රැක්ටිකල්. විශේෂයෙන්ම මේ කොළඹ වගේ නගරක ජීවත් වෙන කෙනෙක් නම් මම පෞද්ගලිකව හරිම ආසයි මේ වගේ පොඩි කාර්ස් වලට. මොකද ට්‍රැෆික් එක යන ලේසි, පාක් කරන්න ලේසි. ඉතින් ඩේ ටු ඩේ ගොඩක් වාහනේ ඔෆිස් යන ගෙදර එන වගේ කෙනෙක් නම් අනිවාර්යෙන් කොළඹ වගේ නගරයක ජීවත් වෙනවා නම් මේ වගේ පොඩි කාර් එකක් පර්ෆෙක්ට් එහෙම කෙනෙකුට. ඉතින් ඒ කන්සෙප්ට් එකත් එක බලනකොට මේක හරිම පර්ෆෙක්ට් කාර් එකක්. ඉතින් මැද කවුරු හරි ගියොත් ලොකු අපහසුයක් නැහැ. නමුත් පොඩි හප්ලුවම් පැත් තියෙනවා මේ කාර් එකේ. ඉතින් ඕවා තමයි මේක පිටිපස්ස ගැන කියන්න තියෙදි මම ඉස්සර කිව්වා වගේ පිටිපස්සට ඇක්සස් උත් තියෙනවා. ඉතින් ඕවා තමයි මේක ඉන්ටීරියර් ගැන කියන්න තියෙන්නේ. අපි මේක නම් පොඩ්ඩක් ඩ්‍රයිව් කරලා බලමු එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා නේද? ඉතින් මරුටි 800 කායක එලවන්න ගත්තම ඉතින් මේක අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ හරිම පොඩි කොක්පිට් එකක් තියෙන. ඉතින් අර ඩ්‍රයිවර්ගේ ඒරියා එක හරිම පොඩි. ඉතින් ඒකේ රිසල්ට් එකක් විදියට මේ පෙඩල් අපේ මේ පෙඩල්ස් තියෙන්නේ පෙඩල් ගොඩක් ළඟ තියෙන්නේ. මගේ බ්‍රේක් පෙඩල් එක ඇක්සිලරේටර් එකයි ක්ලච් එකයි ගොඩක් ළඟ තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේකගේ පවර් ස්ටියරින් එන්නේ නැහැ. ඉතින් ඔයා ළඟ එහෙට මෙහෙට පොඩ්ඩක් මෙනුව කරනවා නම් තියෙන හයිය ඔක්කොම දාලා කපන්න ඕනේ. නමුත් යන්න ගත්තට පස්සේ මේක පවර් ස්ටියරින් නැහැ කියලා දැනෙන්නේවත් නැහැ. එච්චර ස්මූත් ස්ටියරින්. හැබැයි යන්න ඕනේ. එක තැන කරද්දි පොඩ්ඩක් අමාරුයි. ඉතින් ඊට අමතරව මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගියර් ලීව් එක හොඳට අතර අහුවෙන තැනක තියෙන්නේ. මේකේ ඩ්‍රයිවිං පොසිෂන් එක හරිම ෂෝක්. අමුතුවෙන් අපිට රීච් අවුට් කරන්න එහෙම අවස්ථාවක් නැහැ. ඉතින් මේකේ පෙඩල් ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. මේකේ බ්‍රේක් එක පොඩ්ඩක් තදයි. ඒක මේ කාර්ස් වල අපි දකින කොමන් දෙයක්. Maruti 800 කාර්ස් වල දකින කොමන් දෙයක්. පොඩ්ඩක් තදින් බ්‍රේක් එක පා ගන්න ඕනේ. ඔයා ටර්න් ස්ටොප් එක කරනවා නම් ඉතින් අපි කියමු උදාහරණයක් විදිහට ඇක්වායක් හරි ප්‍රීමියම් හරි පැදපු කෙනෙක් කියලා මේකට ඇවිල්ලා බ්‍රේක් ගහද්දි ඔයාට ලොකු තදභාවයක් දැනේ. නමුත් පුරුණාට පස්සේ ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි අත්‍තරම. ඉතින් මයිසල කිව්වා වගේ මේකේ AC controls උත් ළඟ තියෙන්නේ. අපිට ලේසියෙන් මේවා කරන්න පුළුවන්. අපිට adjust කරගන්න පුළුවන් අපේ controls. ඉතින් ඊට අමතරව මේකේ හොඳ visibility එකක් තියෙන කාර් එකක්. අපිට side mirrors සාපේක්ෂව දැන් අවුතෙන් එන වාහනත් එක්ක බලනකොට මේකේ side mirrors ඇත්තටම පොඩ්ඩක් පොඩි. මම ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ ඔය අපි වෙසල් එහෙම දැන් තියෙනවා දකින්න ඇති ලොකු side mirrors තමයි දැන් අලුතෙන් එන කාර්ස් වල trend එකක් තමයි ලොකු side mirrors එන එක. නමුත් මේ කාර් එක අර ටිකක් පරණ කාර් එකක් හින්දා පොඩි side mirrors එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අර කාර් එක පොඩි හින්දා හරිම ලේසි අපිට පාරක් වුණත් පදින්න. දැන් මම මේ වාහනේ මැද යද්දි වුණත් මට මගේ ලේන් එකේ ගියත් මට දෙපැත්තේ තව වාහන දෙකක් යන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ ඇඩ්වාන්ටේජස් තියෙනවා මේ කාර් එකේ. ඉතින් ඇඩ්වාන්ටේජස් හරි ඩිස්ඇඩ්වාන්ටේජස් දෙකම තියෙනවා. මොකද මේකේ ස්පේස් එක ගොඩක් අඩු හින්දා. දැන් මම මෙතනින් U-turn එකක් ගහන්න යන්නේ මේ කාර් එකේ. මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. බලමු මේකේ ටර්නින් සයිකල් එක කොහොමද කියලා. ඉතින් මේ ක්ලච් එකට පුරුදු වෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. එහෙම අමාරු ක්ලච් එකක් නෙවෙයි තියෙන්නේ මේ කාර් එකේ. ගොඩක් රේස් කරන්න අවශ්‍ය නැහැ. අයිතල කිව්වා වගේ පොඩ්ඩක් පා ගන්න ඕනේ. අපේ ස්ටියරින් වීල් එක පොඩ්ඩක් මේ කියන්නේ රිලීස් වෙන්න. ඒ කියන්නේ ඒක පොඩ්ඩක් සුමට වෙන්න. ඒ කියන්නේ සොෆ්ට් වෙන්න. මේ පොඩ්ඩක් අපි යන්න ඕනේ. ඉතින් ගියන්න පටන් ගත්තට පස්සේ හරිම ලේසි. නමුත් අර එක තැන පොඩ්ඩක් කපද්දි
පවසිල් නැති හින්දා ටිකක් අමාරුයි. ඉතින් ඕවා තමයි මේකගේ කියන්න තියෙන. ඉතින් රියර් විසිබිලිටි එක ගත්තොත් අපිට මිඩල් මිරර් එකෙන් හොඳට පේනවා. මොකද මේකේ පිටිපස්සේ ලොකු මිරර් එකක් මේ ග්ලාස් එකක් එන හින්දා පිටිපස්සෙන් එන්නේ මොනවද කියලා හොඳට පේනවා. ඉතින් රාත්‍රී කාලේ වුණත් හොඳ විසිබිලිටි එකක් තියෙන කාර් එකක් මේක මේ Maruti 800 කියන්නේ. මේකේ එන ආලෝකය ඇත්තරම ප්‍රමාණවත් ඕන රාත්‍රී ගමනක් යන්න. ඉතින් ආලෝකේ නැතිම පාරක් අපි කියමු ලයිට් කරුණු නැතිම පාරක් වුණත් යන්න කිසි ප්‍රශ්නයක් නැහැ මේක ආයේ. ඉතින් ඒ වගේම මේකේ රයිඩ් කම්ෆර්ට් එක ගත්තොත් ඇත්ත කියන්න ඕනේ මේකේ සීට්ස් මේ ප්‍රයිස් රේන්ජ් එක ඇරියට මේකේ සීට්ස් හොඳටම කම්ෆර්ටබල්. නමුත් අපි වෙන වාහනයක කම්පෙයාර් කරලා බලද්දි සීට්ස් කම්ෆර්ටබල් නැහැ. නමුත් මේකේ සොක්ස් ගොඩක් කම්ෆර්ටබල්. කියන්නේ බලවල වැටෙනකොට අපිට තේරෙනවා මේක හොඳට ඇබ්සෝබ් කරගන්නවා කියලා. ඉතින් මේක ඉන්දියාවේ නිපදවපු එකට හේතුවක් වෙන්න පුළුවන්. මොකද දැන් අලුතෙන් එන වාහන ජපනිස් වාහන ගමු ඒවා අත්‍තරම හදන්නේ ජපානයේ පාරවල් වලටනේ. නමුත් ඉන්දියාවේ ඒ වගේ අත්‍තරම සුමට පාරවල් නැහැ. ඉන්දියාවේ බහුතරයක් ගත්තොත් එම් පාරවල් ගොඩක් රළුයි. ඉතින් ලංකාවට ගොඩක් සමානයි. ඉතින් මම හිතනවා පෞද්ගලිකව ඒ නිසා මේක ලංකාවේ පාරවල් වලට ගොඩක් සූටබල් කාර් එකක් කියලා. ඉතින් ඕවා තමයි මේක කියන්න තියෙන්නේ. මේ වගේ කාර් එකක් ගන්න ඉන්න කෙනෙකුට කිසිම පැකලීමකින් තොරව ගන්න පුළුවන්. මොකද මේකේ රිපෙයාර් එකක් ආවොත් ලේසියෙන් රිපෙයාර් කරගන්න පුළුවන්. ඒ වගේම පාර්ට්ස් ලොකු අඩුකමකුත් නැහැ මේ කාර්ස් වලට. අනිත් එක මේවා රිපෙයාර් කරන්න ලොකු දැනුමක් අවශ්‍ය නැහැ. ඉතින් අලුතෙන් එන කාර්ස් වගේ ගොඩක් ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට්ස් මේ කාර්යගේ නැහැ. ගොඩක් ඒවා ඇනලොග් කම්පොනන්ට්ස් තියෙන. ඉතින් ලේසියෙන් රිපෙයාර් කරගැනීමේ හැකියාව මේ කාර්යගේ තියෙනවා. ඉතින් ඒ වගේ රිපෙයාර් කොස්ට් එකත් ගොඩක් අඩුයි. ඉතින් ප්‍රයිස් එකත් ගොඩක් අෆෝඩබල්. ඉතින් පළවෙනි ෆස්ට් කාර් එක ගන්න කෙනෙක් නම් මේ කාර් එක තමයි ඔයාට කියාපු වාහනේ. ඉතින් ඔයා තමයි මේ කාර් එක ගැන කියන්න තියෙන්නේ. අපි මේ වගේ වාහනයකින් ඉදිරියට හම්බෙන බලාපොරොත්තු අපි මේ වීඩියෝ එකකින් යනවා. මේ ඔබේ වාහන සිනහ සැබෑ කර ලංකාවේ එකම සෙවන රියර් සෙවන සමගින් මම චානුකු.